ආයුබෝවන් ඔබ සැමට බ්ලෙන්ඩර් සිංහලෙන් හදාරමු. අද අපි බ්ලෙන්ඩර් මෙෂර් ටූල් එක ගැන කතා කරමු. මුලින්ම කියුබ් එකේ ලක්ෂ ස්නැප් කර ක්ලික් කර ඊළඟ ලක්ෂ කරා ඩ්‍රැග් කර ගනි. එවිට ඔබට දිග ලබාගත හැක. ඉන්පසු මෙලෙස රේඛාවේ මැද සිට ඩ්‍රැග් කර පහත ලක්ෂයකට ස්නැප් කර කෝණය ලබාගත හැක. මෙලෙස ඕනෑම ලක්ෂ දෙයක් අතර දුර ලබාගත හැක. ඉන්පසු අපි ප්‍රොඩක්ට් එක කොටසක මෙෂර්මන්ට් ගන්නා ආකාරය බලමු. මෙසේ ලක්ෂ දෙයකට දුර මැනිය හැක. ඉන්පසු මෙහි MeasureIT Addon එක මගින් දිග මැන ගනිමු. මුලින්ම එහි show බටන් එක ක්ලික් කර segment බටන් එක ක්ලික් කර විට එහි කොටසින් කොටස දුර මැනගත හැක. ඉන්පසු මෙම segment group කර total දුර මැනගත හැක.